Mali's Colorful Wonders YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කරලා පෙන්වන්න හදන්නේ පින්සලක් පාවිතෙන් ලස්සන පේන්ටිං එකක්. ඇත්තටම සුන්දර කැනඩාවේ මාදුටු ලස්සන දර්ශනයක් වසන්ත සමයේ උදාවත් එක්ක ඉර උදා වෙන දර්ශනයක් තන බිස්සක. ඉතින් ඒකේ අර ටේප් කරලා හදාගෙන තියෙන්නේ එහෙ හරි ජනප්‍රිය දර්ශනයක් තමයි සුදු පාට වැට ලී වැට. ඒ ලී වැට හැදෙන්න තමයි මම ওই විදිහට ටේප් හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මම පාට බ්ලෙන්ඩ් කරලා පසුබිම හදා ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මම කොහොමද මේකේ එක එක ඩීටේල්ස් එකතු කරන්නේ කියලා. ඉස්සෙල්ලම මම තන බිස හදාගෙන ඉන්න උත්සාහ කරන්නේ. අපි බලමු කොහොමද කරන්නේ කියලා.
දැන් ඔයාලට බලන්න පුළුවන් ටේප් ටික ඔක්කොම ගලවලා මම අවසන් කරපු චිත්‍රය. හැබැයි මම හිතපු විදිහට නම් ඒකේ ෆෙන්ස් එක ඇවිල්ලා තිබුණේ නැහැ. ඉතින් මට පේන විදිහට ඒක උස වැඩි. මොකද පිටිපස්සේ තියෙන දර්ශන වලට වැඩි හොඳටම හයිලයිට් වෙන්නේ ෆෙන්ස් එක. ඉතින් මට හිතුණා මේක වෙනසක් කරන්න ඕනේ. හැබැයි ඒක පොඩි රිස්ක් එකක්. මොකද මේ මං ඇඳපු එක දැන් මේ මං පේන්ට් කරලා තියෙන ටික වෙනස් කරන්න ඕනේ. ඒ හින්දා මං ඒකට පොඩි උපක්‍රමයක් යෙදුවා මේ විදියට. ග්‍රීනුයි ඩාර්ක් බ්‍රවුනුයි එකතු කරලා මේ විදියට හදාගෙන ඊට පස්සේ මං ආයෙ ඒක වෙනස් කරගත්තා. ඉතින් මං කරන්න උත්සාහ කරපු වෙනස බොහොම සාර්ථක වෙනසක් වුණා. ඇත්තටම මං ගොඩක් සතුටු වෙනවා ඒ ගැන. ඉතින් මං කියන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට ඒක පේනවා ෆෙන්ස් එක කෙටි වුණාම මොනතරම් වෙනසක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් මං ඇත්තටම හරිම සතුටුයි මට මේ දේ කරන්න ලැබුණාට. ඇත්තටම මේ දවස්වල කොවිඩ් වසංගතෙත් එක්ක අපි හැමෝම ඉන්නේ මානසික පීඩනවල. සමහර වෙලාවට අපිට ලංකාවට කතා කරලා දෙමව්පියෝ කවද්ද දෙන්නේ කියලා අහනකොට ඒවට උත්තර දෙන්න බෑ. ඉතින් අපේ අය අපේ වැඩිහිටි නෑදෑයෝ සහෝදර සහෝදරි ඔක්කොම අපිට මග ඇරිලා තියෙන්නේ සෑහෙන කාලෙකින් ඉඳන් දැන්. ඉතින් ඒවත් එක්ක අපිට හිතට දුක දරා ගන්න, ඒ කියන්නේ පීඩනේ මග හරව ගන්න, අපේ හිත සැහැල්ලු කරගන්න මේ වගේ දේවල් හරියට උදව් වෙනවා. ඉතින් මං හරි සතුටුයි. මම නොදැන හිටිය දෙයක්. ඒ කියන්නේ මම මාව දැනගෙන හිටියේ නෑ මේ විදියට. කොවිඩ් වසංගතයෙන් මට මාව මේ විදියට අඳුන ගන්න ලැබුණා. ඉතින් ඒකට මම ඇත්තටම හරි සතුටුයි. ඉතින් මම හිතනවා අපි ගතයි සිතයි දෙකම ලෙඩ නොවි තියාගන්න. කලාව කියන්නේ ඇත්තටම බෙහෙතක්. කලාව කියන්නේ භාවනාවක් වගේ සැනසෙල්ලක් සහනයක් ගෙනත් දෙන දෙයක්. ඉතින් මේ වගේ චිත්‍රයක් කරනකොට ඒ සැනසෙල්ල සහනය අපි නොදැනම අපේ හිතට එනවා. ඉතින් ඒක මම තනියම විඳින්න නැතුව ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි මේ ගත්ත උත්සාහය. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේකට කැමති වෙයි. මේ වගේ සමහර තැන් නිම කළ ඉවර වෙනකොට මට හරිම සතුටුයි මේකේ තියෙන ස්වභාවික ගතිය පේනකොට. මටම පුදුමයි මම කොහොමද මේක කළේ කියලා සමහර වෙලාවට. ඉතින් මේක ලොකු කලාව පිළිබඳ අධ්‍යයනය කරන අයට මේකේ අඩුපාඩු ගොඩක් පේන්න පුළුවන්. හැබැයි මම එහෙම අධ්‍යයනයක් කරලා නැති නිසා මට මේක සුන්දර නිර්මාණයක් විදියට දකින්න. ඉතින් මං හරිම සතුටු වෙනවා මේ වගේ දෙයක් මට කරන්න ලැබුණ එකට. ඉතින් ඕගොල්ලොත් සතුටු නම් මාත් එක්ක මේ වගේ වීඩියෝ තව නරඹන්න ඕගොල්ලෝ සතුටු නම් මාත් එක්ක එකතු වෙන්න. මගේ YouTube channel එක subscribe කරන්න. ඕගොල්ලන්ගේ කැමැත්ත තියෙනවා නම් ඒක මට දෙන්න. ඒ වගේම ඕගොල්ලෝ අදහස් කරන දේවල් මට කමෙන්ට් කරන්න. ඉතින් ඕගොල්ලන්ගේ සහයෝගය මට ගොඩක් වටිනවා. ඉතින් ඒ මොනවත් කරන්න අකමැති නැහැ. ඇත්තටම මේක රස විඳින්න. ඉතින් මාත් එක්ක එකතු වෙනවට ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක්.